අයිබෝන් කියලා පිළිගන්නවා සුබ දවසක්. අදත් අපේ තුන්වෙනි Excel පාඩමත් එක්ක අපි අද ඉන්නේ. අපි කතා කරා if function එක ගැන. ඒ වගේම and o කොහොමද අපි යොදාගන්නේ Excel වල. ඒව බැලුවේ නැත්නම් මම link එක දාන්නම් පහළ description එකේ. ඒවත් බලලා ඔයාලා මොන හරි දෙයක් ගන්න. ඒ වගේම තමයි අද අපි කතා කරන්නේ Sumproduct කියන function එක ගැන. ගොඩක් අය මේ function එක ගැන කොහොමද use කරන්නේ කියලා දන්නේ නැහැ. ඒ නිසා අපි කතා කරමු මේක කොහොමද අපි භාවිතා කරලා අපේ වැඩ කොහොමද ලේසි කරගන්නේ කියලා. උදාහරණයක් මම අරන් තියෙනවා මෙතන සමන්ලි ස්ටේෂනරිස් කියලා. අපි හිතමු ඒගොල්ලන්ගේ විකුණන items කිහිපයක් තියෙනවා. pens තියෙනවා, දෙසිය පොත්, පැන්සල්, A4 bundle, box file 100යි. මේ වගේ item කිහිපයක් ඒගොල්ලෝ විකුණනවා. මෙතන තියෙනවා මේ එක එක item එකේ යට අදාළ cost එක. උදාහරණයක් පෑනක් නම් රුපියල් 8 ගානේ ගන්න. පිටු 200 පොතක් 150 ගානේ ගන්න. ඒ විදිහට මෙතන item cost එක මම දාගෙන තියෙනවා. ඊළඟ කොලම් එකේ තියෙන්නේ දවසේ විකුණපු item ගණන. පෑන් නම් මෙයා එදා 25ක් විකුණලා තියෙනවා. පිටු 200 පොත් 10යි, පෙන්සිල් 15යි, A4 bundle 2යි. ඔය ආකාරයට විකුණපු number of item ගණනක් තියෙනවා. විකුණුම් මිල තියෙනවා මේ පැත්තේ sale price එක. එයා පෑනක් 8ට අරගෙන මෙයා විකුණන්නේ 20ට. right? A4 bundle එකක් 1500ට අරන් 2000ට විකුණනවා. ඔන්න ඔය ආකාරයෙන් සරල පොඩි ඩීටේල් ටිකක් දාගත්තා මේ කතන්දරේ හදාගන්න. දැන් මෙයාට ඕන ප්‍රොෆිට් එක, දවසේ ප්‍රොෆිට් එක හොයාගන්න. ඉතින් අපි දන්නවා මේක සාමාන්‍යයෙන් මේ Sumproduct කියන එක අපි අමතක කරොත් අපි හදන්නේ total cost එක හොයාගත්තා මේ විකුණුම් item වල. ඒ වගේම total sales price එක හොයාගත්තා. දෙකේ වෙනස ගත්තා. අපි එහම හදමුකෝ. අපි ඉස්සෙල්ලා මෙතනින් දාගමු total cost එක කියලා පොඩි කොලම් එකක් ඇඩ් කරගමු. right. total cost එක කොහොමද ගන්නෙ? item එකක cost එක වැඩි කරනවා විකුණු item ගණනේ. පෑන් 8යි, පෑන් 25ක් විකුණලා තියෙනවා රුපියල් 200යි. මෙන්න මේ විදිහට ගත්ත සියලුම item වල cost එක ආවා. right. අපි මෙතන සම්මයකුත් දාගමු. අදා 373 right. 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 ඊට පස්සේ අපි මෙතනින් හදාගමු total sale price එක. total sale කියලා දාගමු. සම්පූර්ණ විකුණලා ගත්ත මිල. කොහොමද මේක හදන්නේ? විකුණු මිල වැඩි කරන්න ඕන විකුණු item ගණනේ. පෑන් නම් විකුණලා තියෙනවා 25ක්, විකුණන්නේ 20 ගානේ. right. එහෙනම් සමානයි 25 වැඩි කිරීම 20. කොලම් ඔක්කොගෙම අපිට ආවා total sale එක. අපි මේකේ sum එකක් දාගමු. නමදස් 630යි. හරි. අපි මෙතනින් දාගමු දැන් total profit එක කීයද කියලා. මම මේවා price විදියට තියෙන සත ගණන් වෙන් කරගන්න චුට්ටක් clear. එතකොට ඔයාලට අපි profit එක ගන්නෙ කොහමද? total sale value එකෙන් විකුණුම් මිලෙන් මුළු විකුණුම් ආදායමෙන් අඩු කරනවා විකුණුම් පිරිවැය. විකුණුම් ආදායමෙන් විකුණුම් පිරිවැය. total sale එකෙන් total cost එක අඩු කරපුවම ඔයාලට එනවා profit එක item එකෙන් item එකට කීයද කියලා. අපි මේකේ sum එකක් දාගමු. 2255යි. හරි. එතකොට මෙයාගේ දවසේ profit එක ඇවිල්ලා ලාභය ඇවිල්ලා 2255යි. ඉතින් ඔය කතන්දරේ කරද්දී අපිට මේ විදිහට columns add කරගෙන ඇත්තට මේ columns අයිතිකාරයට වැඩකුත් නැති වෙන්න පුළුවන්. ඉතින් මේක ටිකක් වෙලා යන වැඩක්. ඒකින්ද මේ Excel වල තියෙනවා function එකක් දීලා අපිට මේ වැඩේ ලේසි කරගන්න Sumproduct කියලා function එකක්. සාමාන්‍යයෙන් Excel වල මේ දැන් හිතමුකෝ අපි මේ column දෙකක ගුණිතයක් ගන්නවා නම් ඒ කියන්නේ ඉංග්‍රීසි වලින් කියන අපි multiplication කියලා. එහෙම නැත්නම් product කියලා කියනවා. එතකොට මේ column දෙකක ගුණිතයක එකතුව. එකතුවට අපි කියන්නේ sum කියලා. එතකොට Sumproduct කියන්නේ මේ column දෙක
වැඩි කරලා එහෙම නැත්නම් ගුණිතයේ එකතුව ගන්න ඉක්වේෂන් එකට තමයි සම් ප්‍රොඩක්ට් කියලා තියෙන්නේ. රයිට්. අපි මේක හදලමු මේ මෙච්චර මේ දුර යන්නේ නැතුව අපි කොහොමද මේක කෙටියෙන් හදන්නේ කියලා බලමු. අපිට ඕන total cost of item sold. විකුණපු item වල cost එක හොයාගන්න. සමාන කිරීම ගැව්වා අපි ගහන sum product කියලා මෙතන. right. ආවා. right. ඊට පස්සේ එනවා arrays දාන්න කියලා array එකක් කියන සාමාන්‍ය මේ range එක මොකද්ද මොන range එකද කියලා අපි මෙතන select කරන්න ඕන. අපි හොයන cost එකනේ. අපි ගාව item cost එක තියෙන ඔන්න ඒ range එක දුන්නා. comma එතකොට විකුණපු items ගන්න number of items ගන්න දුන්නා. ඒ range එකක් දුන්නා. right. ඒකම හරි ලේසි. column වරහන වැහුවා enter කරා. 7375 මෙතන තියෙනවා 7375 total cost එක උන් අපිට ආව 7375 කියලා. right. අපි ඊළඟ බලමු income එක හොයන්න කියලා. කොහොමද හොයන්නේ කියලා. ඒ විදිහටම sum product එක ගහමු. ඒවා array එක දුන්නා. array කියන්නේ මම කිව්ව ඉස්සෙල්ලා මේ range එක මොකක්ද කියලා දෙන්න ඕන. අපි හොයන්නේ income එක නම් item cost එක අපිට ගන්න ඕන item sale price එක. විකුණු item ගණන. විකුණපු ගණන item comma විකුණු මිල. කීය ගානේ කීයක් වික්කද කියන එක සරලව. 9630යි. මෙන්න අපි කලින් ගත්ත උත්තරයට හා සමාන වෙනවා. 9630යි. අපි දන්න ඉතින් profit එක හොයන්නේ income එකෙන් B70 B7 කොලම් එකෙන් අඩු කරනවා C කොලම් එක 2255 gross profit එක. හරි මට මෙතනදී කියලා දෙන්න ඕනේ මෙන්න මෙච්චර අපි ලොකු වැල්වට ආරමක් ගිහිල්ලා ගන්න උත්තරේ හරි ලේසියෙන් මේ sum product කියන ෆන්ක්ෂන් එක යූස් කරලා අපිට ගන්න පුළුවන්. අපි කරේ sum product එකකින් කරේ කොලම් දෙකක ගුණිතයක එකතුවක් අරගෙන තමයි මේ කතන්දරය කරේ. ඉතින් මතක තියාගන්න ඉස්සරහට ඔයාලට ගොඩක් ඔයා accounts field එකේ ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්, HRM වල ඉන්න පුළුවන්, එහෙම නැත්නම් office එකක back office කෙනෙක් විදියට ඉන්න පුළුවන්. මේ වගේ සමහර දේවල් වලට කරන්න මේ sum product කියන ෆන්ක්ෂන් එක යූස් කරන්න වෙයි. ඉතින් මේ වීඩියෝ එක බලලා හොඳ නම් share කරන්න, comment කරන්න, මොන හරි ප්‍රශ්න තිබ්බොත් comment section එකේ දාන්න. ඔයා මොන හරි දෙයක් ගත්තා නම් subscribe කරලා like එකකුත් දාගෙන යන්න. කොහොම ස්තුතියි. හැමෝම තවත් මේ වගේ අලුත් පාඩමකින්